රයිට් ඔව් සාදරයෙන් පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. ඉතින් අද මම මේ වීඩියෝ එකකින් කතා කරන්නේ මේ registered investment advisors ලා ගැන. එහෙම නැත්නම් ලියාපදිංචි උපදේශ ආයෝජන උපදේශකයෝ සම්බන්ධව. ඉතින් ඕගොල්ලෝ මේ වෙනකොට දන්නවා මේ කොටස් වෙළඳපළ සම්බන්ධ උනන්දුවක් දක්වන කෙනෙක් විදිහට මේ ආයෝජනය පිළිබඳ උපදෙස් ලබා දීමේ හැකියාවක් තියෙන මෙන්න මේ කියන පුද්ගලයන්ට තමයි කියන්නේ. ඉතින් මුලින් මතක් කරනවා මම ආයෝජන උපදෙස් ලබාදීම සඳහා නෙමේ මේ වීඩියෝ එක කරන්න කිසිසේත්ම ඕගොල්ලොන්ත් එක්ක මේ දැනුම බෙදා ගැනීම සඳහා පමණයි. ඉතින් මෙතනදී මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට ආයෝජන උපදේශයක් ලබා දීමක් කරන්නේ නැහැ කිසිසේත්ම. මොකද මට ඒ සඳහා කිසිම බලයක් නොමැති ඉඳ. ඉතින් ඕගොල්ලන්ට එනවා ගැටලුවක් කාටද එහෙනම් මේ ආයෝජන උපදේශන ලබා දීමේ හැකියාවක් තියෙන. ඉතින් අනිත් අයට බැරි නම් කාටද පුළුවන්? කොහෙන්ද අපි මේ කියන කට්ටිය හොයාගන්නේ? අන්න ඒකට ඕගොල්ලන්ට පිළිතුරක් ලබා දීමට තමයි මම මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ. ඒ සම්බන්ධව තොරතුරු ලබාදීමට. ඉතින් ඕගොල්ලන් පුළුවන් මේ Securities and Exchange Commission of Sri Lanka එහෙම නැත්නම් SEC එකේ වෙබ්සයිට් එකට ගියොත් එහෙම ඕගොල්ලන්ට මෙන්න මේ කියන තොරතුරු ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට CSE වෙබ්සයිට් එකේ එහෙම නැත්නම් Colombo Stock Exchange එකේ තියෙනවා මේ කියන තොරතුරු investment advisors dealing with clients කියලා. මෙතන ඕගොල්ලන්ට මේ කියන සම්බන්ධ උපදෙස් ලබා දෙන ආයතන සියල්ලගේම තොරතුරු බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ මොනවාද ආයතන කියලා. ඉතින් මෙන්න මේගොල්ලන්ගේ මේ SEC එකේ එහෙම නැත්නම් සූර්ය කුම්පත් විනිමය කොමිෂන් සභාවේ වෙබ්සයිට් එකේදී මෙතනදී වැඩිදුර තොරතුරු ඕගොල්ලන්ට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ අයව සම්බන්ධ කරගන්නේ කොහොමද? අන්න ඒ ආදී සියලු දුරකථන අංක ඒගොල්ලන්ගේ ඒ ආයතන වල ඒ ඇඩ්වයිසර්ස් ලාගේ ඒ තොරතුරු ඕගොල්ලන්ට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ කෙනෙක්ව සම්බන්ධ කරගෙන ඕගොල්ලන්ට පුළුවන් මේක කොහොමද අපි මේ කොටස් වෙනදවල සම්බන්ධව උපදෙස් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේක ඕගොල්ලන්ට ඒ හින්දා ඉතාමත් ප්‍රයෝජනවත් වෙයි. මෙන්න මෙතන හොඳම දේ ඕගොල්ලෝ කරන්න තියෙන්නේ ඕගොල්ලන්ට Securities and Exchange Commission of Sri Lanka කියලා ගහන්න නැත්නම් sec.gov.lk කියලා ගහන්න. ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට මේගොල්ලන්ගේ තියෙනවා මෙතන තියෙනවා right මම පෙන්නන්නම් කොහොමද අපි ඒක ගන්න කියලාත්. මෙතන තියෙනවා list of RIAs කියලා. මෙන්න මේකට ක්ලික් එකක් දෙන්න. මේ licensing කියන එකේ ගිහිල්ලා licensing කියන එකට ගිහිල්ලා මෙතන මේ තියෙනවා list of RIAs කියන එකට ක්ලික් එකක් දුන්නා නම් ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට මේ කියන registered investment advisors ලාගේ list එකම ඕගොල්ලන්ට මෙතන බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට මම මුලින්ම මතක් කළාදී කොහොමද අපි මේ broker ආයතනයක් හොයාගන්නේ කියන දේ සම්බන්ධවත් මම කරපු වීඩියෝයක් තියෙනවා. ඉතින් එතනදීත් ඕගොල්ලන්ට මේ කියන broker ආයතන වල තොරතුරු ලබාගෙන ඒත් එක්කම ඕගොල්ලන්ට මෙතනදී උදාහරණයක් අපි ගමු මේ HNB stock brokers ගමුකෝ. right මෙන්න මේකට ක්ලික් එකක් දෙන්න. එතකොට ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට එයාලගේ මේ broker ආයතනයේ තියෙන සියලුම ඒගොල්ලන්ගේ ඉන්න advisors ලාගේ details ටික ඕගොල්ලන්ට මෙතනදී බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් එතනදී ඕගොල්ලන්ට office telephone numbers ඒත් එක මේගොල්ලන්ගේ mobile phone numbers මේ කියන කට්ටියගේ academic and professional qualifications පවා ඕගොල්ලන්ට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒත් එක්ක මේ කියන industry එකේ තියෙන service එක කොච්චරද service experience එකත් ඕගොල්ලන්ට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම CDS account එකක් open කළාට පස්සේ මේ යම් ඕගොල්ලෝ සිලෙක්ට් කරගත්තු broker ආයතනයෙන් ඕගොල්ලන්ට අනිවාර්යෙන් ඇඩ්වයිස් කෙනෙක් ලබා දෙනවා. ඉතින් ඒ ඇඩ්වයිස් එකේ තියෙන qualifications ඒ වගේ මෙයාගේ service experience එකේ යනාදී තොරතුරුත් ඕගොල්ලන්ට මෙතනදී බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒක ඉතාමත් ප්‍රයෝජනවත් වෙනවා අපිට ලැබිච්ච ආයෝජකය සම්බන්ධව. ඒත් එකම ඕගොල්ලන්ට මේ තියෙන මම මේගොල්ලන්ගේ මේ contact numbers තියෙනවා. ඉතින් එතනින් කවුරු හෝ ඕගොල්ලන්ට සුදුසු පුද්ගලෙක් කන්ටැක්ට් කරගන්න බලන්න. කන්ටැක්ට් කරගෙන ඔයාලට දැනගත යුතු දෙයක් තියෙනවා නම් ඒගොල්ලෝ හරහා තොරතුරු ඕගොල්ලන්ට දැනගෙන CDS account විවෘත කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙතනදී මේ කියන ඕගොල්ලන්ට මෙතන මේ තියෙන මේ ආයතන වල ඕනම ආයතනයක ඕගොල්ලන් ක්ලික් කළාට පස්සේ ඔතනින්දී ඕගොල්ලන්ට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒගොල්ලන්ගේ විස්තර ඒ ආයතන වල ඉන්නයි අපි බලමු. Asia Securities ලාගේ කවුද ඉන්නේ? මෙන්න මේ කියන පුද්ගලයෝ ඉන්නවා. ඉතින් advisors ලා විදිහට ඒගොල්ලන්ගේ mobile phones office mobile phones. ඉතින් මේ තොරතුරු වලින් ඕගොල්ලන්ට ඇත්තටම ඉතාමත්
පහසු වෙයි මේ කියන ආයෝජන තීරණ ගැනීම සඳහා තේත් එකම කොටස් වෙළඳපළට සම්බන්ධ වෙන්නේ කොහොමද? ඒ අනාදී තොරතුරු මේගොල්ලෝ හරහා ඕගොල්ලන්ට මේගොල්ලන්ගේ කන්ටැක්ට් කරගෙන ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් නැවත වතාවක් මතක් කරනවා මම මේගොල්ලන්ගේ සෙක් එකේ වෙබ්සයිට් එකට ගිහිල්ලා තමයි ඕගොල්ලන්ට මේ තොරතුරු බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මෙතනදී මේ සියලු මේවා view කරන්න යන්නේ නැහැ. ඕගොල්ලෝ බලන්න. හොඳ බ්‍රෝකර් ආයතනයක් තෝරගෙන ඒ තෝරගත්තු ආයතනින් කොහොමද CDS account එකක් open කරගන්නේ? ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම CDS account එක open කරද්දි මේ කියන බ්‍රෝකර් ආයතනයක් select කරගන්න වෙනවා. ඉතින් ඒ හින්දා ඕගොල්ලන්ට පුළුවන් මේ කියන select කරගන්න කලින් මේ කියන ආයතන වලට ගිහිල්ලා බලන්න ඒගොල්ලන්ගේ ඉන්න කට්ටිය කොහොමද, කොච්චරක් service experience තියෙන අය ඉන්නවද. ඉතින් ඒ හින්දා තාමත් ඕගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙයි මේ වීඩියෝ එක කියලා හිතනවා. ඉතින් දැන් ඕගොල්ලෝ දන්නවා කොහොමද ඕගොල්ලෝ මේ කියන ආයතනයක පුද්ගලයෙක් කන්ටැක්ට් කරගන්න කියලා. ඉතින් තවත් යම්කිසි මම මේ කතා කරපු තොරතුරුට අමතරව දැනගත යුතු දෙයක් තිබ්බොත් පහලින් කමෙන්ට් එකක් දාන්න. දන්න විදිහට හෝ නැත්නම් මේ කියන පුද්ගලයාව සම්බන්ධ කරලා දෙන්න උත්සාහ කරන්නම්. කන්ටැක්ට් නම්බර් දෙන්න. මේ කියන මමත් මේ ගන්න මේ කියන වෙබ්සයිට් වලින් ගන්න. ඉතින් විශේෂයෙන්ම තොරතුරු ඕගොල්ලන්ටත් පුළුවන් මේ කියන විදිහට වෙබ්සයිට් එකට ගිහිල්ලා තොරතුරු ලබාගෙන ඒ අදාළ පුද්ගලයන්ව සම්බන්ධ කරගෙන ඕගොල්ලෝ මේ ඕගොල්ලන්ගේ ආයෝජන තීරණත් ඒත් එකම කොටස් වෙළඳපළට සම්බන්ධ වීම හා සම්බන්ධ සියලු තොරතුරු ඕගොල්ලන්ට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒත් එක මතක් කරන්න ඕන ඕගොල්ලෝ කොටස් වෙළඳපළට සම්බන්ධ උනන්දුවක් දක්වන කෙනෙක් නම් ඕගොල්ලන්ට පුළුවන් මේ කියන වෙබ්සයිට්ස් පරිශීලනය කරන්න. මේවා ඉතාමත් ප්‍රයෝජනවත් වෙනවා ඕගොල්ලන්ට ස්ටොක් මාකට් එකේදී ට්‍රේඩින් කරද්දී ඒත් එක්කම ස්ටොක් මාකට් එකට සම්බන්ධ වීම සඳහා මේ කියන වෙබ්සයිට්ස් පරිශීලනය කරන්න කියලා මතක් කරනවා. ඒත් එක්කම යෝජනා කරනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වුණා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න yes කියලා. නැවත වතාවක් අවසානදී මතක් කරනවා මෙතනදී මම කිසිම ආයෝජන උපදේශයක් ලබා දීම සඳහා නෙමෙයි මේ වීඩියෝ කරන්නේ. ඔයගොල්ලන්ට යම්කිසි දැනුමක් ලබා දීම සඳහා දැනුම බෙදා හදා ගැනීම සඳහා පමණයි කියන දේ මතක් කරනවා. මොකද මම රෙජිස්ටර්ඩ් ඉන්වෙස්ට්මන්ට් ඇඩ්වයිසර් කෙනෙක් නොවන හේයින්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. ඕගොල්ලන්ට channel එක ඉදිරියට ප්‍රයෝජනවත් වෙයි, වැදගත් වෙයි කියලා හිතනවා නම් channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කරන ගමන් වීඩියෝ එක අවසන් වෙනකම් බලවට thank you very much.